දෙනාටම ආයුබෝවන්. ලෝකයක් පවතිනට නම් මිනිසාටද සතාටද ඇලදොල ගංගාවටද ගහකොළටද අවශ්‍ය වෙන එකම දෙයයි. හුස්මක් අවශ්‍යයි. හැබැයි මේ හුස්ම නැවතුන දවසට මුළු ලෝකයේම නිශ්ශබ්දයි. හැබැයි මම විශ්වාස කරනවා මම වසර 30ක දහස් ගණන් හමුදා සොල්දාදුවන් ජීවත් කරපු දෑතක් මේක. හරිම ආඩම්බරෙන් කියනවා. ජීවත් කරපු දෑතක් මේක. ජීවත් කරපු. මම දැඩි සත්කාර ඒකක හෙදියක්. මම පිලිස්සුන් ඒකකේ හෙදියක්. අතිශය දරුණු බරපතල තත්ත්වයේ ඔබ තුවාල වෙලා ආවද යුද පිටියේදී ඒත් මේ දෑතින් ඔබ සුවපත් කරපු කාන්තාවක්. මට පුදුම ආඩම්බරයක් තියෙන මං ගැන. ඒ විශ්වාසය මට තිබුණා. හැබැයි මට හොඳටම විශ්වාසයක් තියෙන එකක් තිබෙනවා. මේ ලෝකයේ මේ යුද බටයා තරම් නිදහසේ හුස්ම අරගෙන තවත් කෙනෙකුට නිදහසේ හුස්ම දීලා මේ මිහිතලේ සැනසුමින් නිදාගත්ත එකම පුද්ගලයෙක් නැත්නම් ඒ තමයි මේ වීර සෙබලා. වෙන කවුරුවත් නොවේ. ඒ නිසා ආර්ය පදනමේ උත්තමාචාරය මගිනුත් ඔබට. ඔබ තරං මම තරං හමුදා සෙබලා මොන තරම් කැපවීමක් කරාද කියලා මේ ලෝකේ දන්න කෙනෙක් ඉන්නවද කියලා මම විශ්වාස කරන්නේ නැහැ. අවුරුදු 30ක් කියන්නේ මගේ තරුණ කාලේ. හැම තප්පරයක්ම මං ගෙව්වේ යුද හමුදා සෙබලෙක් එක්ක. කතාවක් තියෙනවා යුද්ධයක් තියෙනවා නම් ආපදාවක් තියෙනවා නම් ඒ හමුදා සෙබලා පිටිපස්සේ ඉන්නේ හෙදියක් කියලා ඒක ඇත්ත. මොකද ඔබ ජීවත් කළ නැවත සටනට හෝ නැවත මේ රටට ඇරලා මේ රටේ නිදහස් ස්වෛරීභාවය රැකගත යුත්තේ ඔබම පමණයි. එහෙනම් ඔබ රැක ගැනීම අප කාගෙත් වගකීමක් වෙනවා. ඔබ දන්නවද මේ තරම් ශක්තියක් මේ තරම් දෙයක් කරන්න පුළුවන් කියලා හමුදා සෙබලාට පවා තියෙනවා කියලා මම දැනගත්තේ හෙදියක් වූ නිසාමයි. දවසක් මට මතකයි මහා වික්‍රමයක් වුණ මොහොතකදී 14 දෙනෙක් දරුණු ලෙස පිළිම්සීමට ලක් වෙලා මගේ පිලිස්සුම් මේකකට බාර කරා. අමු අම්වේ පිලිස්සුන හමුදා බටයන් 12ක් සහ කපිතාන්වරයෙක්. මම එදා වැඩ බාර ගන්න පිලිස්සුන් ඒකකයට යනකොට මම ත්‍රස්ත වුණා. කොහොමද මේගොල්ලන් මේක දරාගන්නේ? මට යන්තම් මගේ ඇඟිල්ලක් පිච්චුණත් මට ඒක දරා ගන්න බෑ. හැබැයි සද්දයක් නැති මේ සෙබලාගේ ආත්ම විශ්වාසය මට හිතා ගන්නවත් බෑ. ඒක සැලෙන එකක් නෙවෙයි. හැබැයි ඒක කිසිම දෙයකින් ලබා ගන්න බෑ. ජම්ම ගතිය මේ රටේ ඉපදුන ජම්ම ගතියෙන් ඒ හැකියාව උන්ට තිබුණේ එකම කැක්කුමයි මේ රට බේරා ගැනීම. හැබැයි ඔවුන් අපිත් එක්ක හිටියේ දවස් දෙකක් නෙවෙයි මාස ගණන් අවුරුදු ගණන් ඔවුන් සුවපත් කරේ අපේ දෑතින්. අපි හරිම සතුටින් ඔවුන්ට බෙහෙත් කරනකොට හඬක් නැතුව ඒ වේදනාවම් ඔවුන් පාලනය කරේ රට දෑ ගැන හිතලා. මට හරිම සතුටුයි ඔබ ගැන. මං හරිම නිහතමානීව ආඩම්බරන ඔබ දකින හැම සැරේම මට පුදුම කැක්කුමක් වෙන හෙදියක් මම. මොකද ඒක වචනෙන් කියන්නට බෑ. හැබැයි මතක තියාගන්න අපි තවමත් මේ රටේ ඔබ වෙනුවෙන් යුතුයකම් සහ වගකීම් ඉෂ්ට නොකරපු පිරිසක්. ඔබට හිස නම ආචාර කරන්න ඕනේ දකින හැම මොහොතකදී. මොකද ඔබ ඔබේ හුස්ම වැය කරේ මේ මහ පොළොවට අපිට නිදහසේ ජීවත් වෙන්න. ඇත්තමයි සත්‍යමයි. මං කවදාකවත් හිතුවේ නෑ මගේ සේවා කාලය තුල මේ වගේ නිදහසේ මෙතන පුටුවක ඉඳගෙන මේ වගේ අභිමානවත් විදියට නිදහසේ හුස්ම ගන්න මෙවැනි ප්‍රසංගයක් දකින්නට. මං හිතුවේ මං මැරෙනකන් මං විශ්‍රාම ගන්නකම්ම මේ යුද්ධය පවතී කියලා මම හිතුවා. නමුත් ඔබ ඒක වෙනස් කරා. ඔබේ ජීවිත කැපකිරීමෙන් ඔබ වෙනස් කරා. ඇත්තටම ඔබේ දෙමව්පියන්ට මගේ දැඩි ලෙස මම ආචාර කරනවා. දවසක් මට මතකයි ඔබේ දෙමව්පියෙන් ඇවිල්ලා ඔබ දන්නවද උදේ පාන්දර නැගිට්ටම හැමදාම උදේට මේ කොළඹවට බෝම්බ පිපිරෙනවා. කොළඹ හැම තැනකම බෝම්බ. 1996 ජනවාරි 31 තමයි දරුණුතම බෝම්බ පිපිරීම අපේ රටේ සිදුනේ කොළඹ පළාතේ. ඇයි මං එහෙම කියන්නේ? රෝගීන් 1558ක් කොළඹ මහ බැංකුවේ බෝම්බ පිපිරීමේදී
ඔබ හිතන්න මේ සොල්දාදුව යුද්ධ කරා පමණක් නොවේ. ඒ හැම බෝම්බ පිපිරීමකදීම ජාතිය ආගම කුලම බලන්නේ නැතිව රෝගියා අරගෙන අපි ළඟට ඇවිල්ලා කිව්වේ මිස් මෙයා කොහොම හරි බේරගමු. එච්චර යොවුන් කිව්වේ අඩුම ගානේ. බැඳගත් බෝම්බේ පිපුණ ත්‍රස්තවාදියා පවගෙනත් දී ඔවුන් කිව්වේ ඔවුන්ගේ ජීවිත බේර ගන්න කියලා. මොන මානව හිමිකම්ද අපි ළඟ තියෙන්නේ. ඒ තරම් විශිෂ්ට දක්ෂ කැපකිරීමක් කරන යුද හමුදා බටයන් අපි ළඟ සිටින්නේ. එහෙම රටක ඉපදීම වාසනාවක්. මතක තබා ගන්න වර්ෂ 2500 ගානක ඉතිහාසයක් තුල 1500 වසරක්ම අපි කළා දිනේ සටන් කරපු එක මං හිතන්නේ මං නිවැරදි කියලා. ඒ තුල අපි මොනතරම් කැපකිරීමක් කළා මේ පුණ්‍ය භූමිය තවමත් අපි සුරක්ෂිත කරලා තියෙන ඒ ඔබ නිසායි. මේ රටකට අවශ්‍ය වෙන්නේ ආරක්ෂාව සහ ධර්මයේ තියෙනකම් කවදාකවත් මේ රට කිසිම කෙනෙකුට පරාජය කරන්න බෑ. ඒ නිසා ඔබේ ශක්තිය පිළිබඳ හොඳ විශ්වාසයකින් සිටින්න. මට හරි ආඩම්බරයි අපේ රටේ අම්මලා ගැන. ඔබ දන්නවද උදේ කාලේ බෝම්බ පිපිරෙනකොට හැන්දෑ වරුවේදී එනවා හැන්දෑවේ 6ට යාපනයෙන් එනවා තොග්ග පිටින් හමුදා සොල්දාදුවන් අරන්. මිස් අදත් බ්ලාස්ට් එකක් අදත් කැම්ප් එකක් වෙනසුවා අදත් මෙහෙමයි කියලා 100,000 ගණන් ඔබ දන්නවද හවස 6ට පටන් ගත්තම උදේ 6 වෙනකොනුත් පැය 24 48 72 අපි අකණ්ඩව වතුර උගුරක්වත් නොබී ඔබ වෙනුවෙන් ජීවිත පරිත්‍යාග කරලා රෝහල් කාර්ය මණ්ඩලයේ වැඩ කරා. දවසක් එක අම්මා කෙනෙක් එනවා. මිස් මගේ පළවෙනි පුතයි දෙවෙනි පුතයි තුන්වෙනි පුතයි තුන් දෙනාම යුද්ධය නිසා මිය ගියා. එදා රාත්‍රියේ මට හොඳට මතකයි. හමුදා සොල්දාදුවන් 158ක් රාත්‍රියේ එළි වෙනකන් ජාතික රෝහලේ හදිසි අනතුරංශයට ඔබගෙන ආවා. එයින් කිහිප දෙනෙක් අතරමඟදී මිය ගිහිල්ලා තිබුණා. ඒ අම්මට මේ පණිවිඩය ලැබිලා උදේ පාන්දරම හදිසි අනතුරංශ කඩාගෙන ආව මහා රෑ එළි වෙනකන් අර හුඟ දුර ඉන්න අම්මා කෙනෙක්. ඒ අම්ම කොච්චර දුක් විඳලා තියෙනවද කියන එක ඇයගේ ස්වරූපයෙන්ම මට වටහා ගන්න හැකියාවක් තිබුණා. ඇවිල්ලා හරි ආඩම්බරෙන් කිව්වේ මිස් මගේ මේ 4 වෙනි පුතා. මට ලැබුණ ආරංචිය මගේ පුතා ආවා කියලා විශ්වාසය. පුතා ජීවතුන් අතර කියන විශ්වාසය. මගේ අතේ ලොකු ලිස්ට් එකක් තිබුණා. මම ඉදිරි පෙළේ හෙදියක්. හදිසි අනතුරංශයේ. හැබැයි මං ඒ නම් ලෑස්තුව ගන්නකොට ඒ නම ඉදිරිපිට මගේ හදවත නැවතුණා. ඔබට විශ්වාස කරන්න පුළුවන් මොකක්ද හේතුව කියලා. ඒ පුතත් මියගොස්. මා කෙසේද ඇයට ඒක කියන්නේ? මම දන්නවා අම්මා කෙනෙකුට ලේ කිරි කරලා හදපු පුතෙකුට තරම් වටින්නේ කිසි අම්මා කෙනෙකුට. නමුත් පුතුන් 3 දෙනෙක් දායාද කරයි කියලා අය කිව්වේ හරි අභිමානය. මගේ පුත්තු 3 දෙනෙක්ම මිස් මේකේ මැරුණා. මගේ මේ 4 වෙනි පුතා. මේ අද ඇවිල්ලා තියෙන්නේ. ශක්තිවන්ත ගැහැණු රට දැය වෙනුවෙන් කැප වුණ අම්මාවරු, ඔබේ අම්මාවරු. හැබැයි මට ඇයට ඒ සත්‍ය කියන්න සිදු වුණා. ඒ ෂණිකෙන් ඇය කලන්තේ දාලා වැටුණා. ඒ මාතෘකම නිසා. හැබැයි නවතත් අය නැගී සිටියා. ඒක දරාගත්තා. ඒ ඔබේ අම්මලා. ආඩම්බර වෙන්න ඕනේ. ඔබ හමුදා සොල්දාදුවෙක් කරපු ඔබේ අම්මලාට 33 කෝටියක ආශිර්වාද ලැබෙන්නට ඕනේ. ඔබයි මේ රට සුරකින්නේ. ඒ නිසා මම විශ්වාස කරනවා ඔබේ ඔය ජීවිතේ කිසිම දවසක දුකක් කරදරයක් හිංසාවක් පීඩාවක් නැතුව මේ රට සුරක්ෂිත කරන මුර දේවතාවුන් බවට පත් වෙලා ඔබට ලැබෙන්න පුළුවන් විශිෂ්ටතම ගුණය වගේම ශක්තිය ලැබිලා මේ රට සුරක්ෂිත කරන්න ආශිර්වාද කරමින් මම නිහඬ වෙනවා. ඔබ හැමතෙම බුදු සරණයි.